සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම HIGHTECH SOLVER channel එකෙන් ගෙන තවත් අලුත්ම එපිසෝඩ් එකක් එක්ක තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම අන්බොක්ස් කරන්න යන්නේ ඔයගේ බජට් එකටම හරියන Bluetooth earphones තුනක්. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම Instagram එකේ follow කරන්න. එහෙනම් අපි වැඩි කතා නොකර ඉක්මනටම යමු වීඩියෝ එකට. හරි ඉතින් මම දැන් මේ Bluetooth speakers ටික unbox කරලා ඉන්නම්. ඉතින් මම මුලින්ම මෙන්න මේ තියෙන XO-B20 කියන Bluetooth earphone එක මම choose කරන්න. ඉතින් මම දැන් මේක open කරගන්නම්. හරි ඉතින් මෙන්න මේ විදිහේ plastic cover එක තමයි ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඉතින් මෙතන අපේ මේක charge කරන cable එක තියෙනවා USB cable එක. ඒ වගේම මෙතනින් අපිට බලා ගන්න පුළුවන් අපේ paperwork ටික. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ paperwork ටික හා user guide එක. ඉතින් මම මේක පැත්තකින් තියාගන්නම්. හරි ඊට පස්සේ අපිට මෙතන පේන ඔයාලට මෙතන පේන ඇති අපේ earphone එක Bluetooth earphone එක. ඒ වගේම අපිට මෙතන අපේ button එක තියෙනවා. ඉතින් මේක මට open කරන්න නම් දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ USB charging port එක මේ විදිහට ගහලා මේක charge කරගන්න. ඉතින් මේ වගේ sound quality මම test කරලා තියෙන්නේ. මම ඔයාලට ඒවා වීඩියෝ එකේ අන්තිමට කියන්න. ඉතින් අපි යමු දැන් මේකේ specification පැත්තට පොඩ්ඩක්. ඉතින් ඔයාලට පේන ඉතින් මේකේ 360 stereo sound system එකක් තියෙනවා. ඒ වගේම ඔයාගේ phone එකට SMS එනකොට ඒවා read කරන්න හැකියාවක් මේ earphone එකට තියෙනවා. ඒ වගේම මේකේ Bluetooth version එක වෙන්නේ 4.1. ඒ වගේම මේකේ music play එකක් තියෙනවා. ඒ වගේම signal stability එකක්. ඉතින් මේ හැම ස්පෙસિෆිකේෂන් එකක්ම ඔයාලට බලා ගන්න ඕන නම් මම පහළ description එකේ ඔයාලට හැම දෙයක්ම include කරලා තියන්නම්. හරි. ඉතින් මම දැන් මේක පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ මම යන්නම් මෙන්න මේ තියෙන අපේ sports XO-BS11 කියන මේ earphone එකට. හරි ඉතින් මම දැන් මේක unbox කරගෙන නම් ඉතින් මේ earphone එකේ ඔයාලට black color එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ earphone එක ඔයාලට black and red කියන colors බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන Bluetooth earphone එකක්. ඉතින් මම දැන් මේක unbox කරගන්නම්. හරි ඉතින් මේ විදිහට තමයි ඔයා මේක unbox කරගන්නේ. ඉතින් ඔයාලට වෙනවාද ගොඩක් components තියෙනවා. මෙතන අපේ ear එකට සවි කරන මේ piece rubber piece එක තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා අපේ USB charging cable එක. ඒ වගේම ඔයාලට මෙතන ඔයගේ user guide එක, warranty card එක වගේ paperwork ටික බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් මේ තියෙන්නේ අපි earphone එක පොඩ්ඩක් ලොකුයි. ඉතින් මම මේක එළියට ගන්නම්. හරි ඉතින් මේ විදිහට තමයි අපි earphone එක තියන්නේ. ඉතින් ඔයාගේ neck එකට මේක දාගත්තට පස්සේ ඔයාලට ඕන විදිහට මේක මෙතනින් adjust කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඔයාගේ controller එක තියෙනවා. ඔයාලට පේන ඉතින් මෙතන play button එක, ඒ වගේම volume up එක, ඒ වගේම volume down buttons තුන තියෙනවා. ඒ වගේම අපේ earphone එකට ගියොත් ඔයාලට පේන ඉතින් මේකේ magnetic design එකක් තමයි තියෙන්නේ. ඔයාලට ඕන විදිහට මේක අලෝකන තියාගන්න පුළුවන්. එතකොට මේක එක එක තැන්වල ගිහිල්ලා mess up වෙන්නේ නැති නිසා. ඉතින් ඔයාලට පේන ඉතින් ගොඩක් ලස්සනට මෙතන RL කියලා ගහලා තියෙනවා right left කියන sign එක. ඒ වගේම ඉතින් මේ ටික තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ තියෙන control එකේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ charging port එක. ඉතින් ඔයාලට පුළුවන්
charging cable එක මේ විදිහට මේකට plug කරලා මේක charge කරගන්න. හරි ඉතින් මම දැන් මේකේ specification වලට යන්න. හරි ඉතින් මම මේක පැත්තකින් තියාගන්නම්. ඉතින් ඔයාලට පේනද මේකේ මම ඔයාලට පෙන්නුවා magnetic design එක, ඒ වගේම stereo sound system එක, ඒ වගේම මේකේ colors red and black තියෙනවා. ඒ වගේම අපි පිටිපස්ස බැලුවොත් ඔයාලට පේනද මෙතන ආයෙත් magnetic design, ඒ වගේම මේකේ high definition microphone එකක් තියෙනවා. ඒ වගේම signal stability, XQ site in control කියලා මෙතන ගහලා තියෙනවා. ඒ වගේම stereo sound quality එකක් තියෙනවා. ඒ වගේම මේකේ bluetooth version එක වෙන්නේ 4.2 කියන version එක. ඉතින් ඔයාලා මේ අවශ්‍ය specification ඔයාලා බලා ගන්න ඕන නම් මම පහළ description එකේ හැම දෙයක්ම include කරලා තියන්නම්. හරි ඉතින් මම මේකත් දැන් පැත්තකින් තියාගන්නම්. ඉතින් ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ XO-X3 කියන මෙන්න මේ earphone එක. ඉතින් ඔයාලට පේන ඇති seal pack එකක් තමයි අපිට ඇවිත් තියෙන්නේ. ඉතින් මේකේ colors ගැන කතා කරොත් මේකේ white color එක විතරයි එන්නේ, වෙන colors අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මේක unbox කරගමු. මේකේ ඔයාලට පේන ඇති මේ pack protective case එකක් තමයි මේ earphone එකේ ඉන්නේ. ඉතින් අපි දැන් මේක unbox කරගමු. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ප්ලාස්ටික් කේසින් එක. ඒ වගේම යටපැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්ලාස්ටික් කේසින් එකට රබර් තව පවුච් එකක් වගේ තියෙනවා. ඔයාලට මේක දා ගන්න පුළුවන් මේ කේසින් එකට. ඉතින් ඔයාලට ඒ වගේම මේකේ paper work සහ මේකේ user guide එක තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේකේ charging port එක. ඉතින් ඔයාලට පේන ඇති මේකේ iOS වලට හරියන port එකක් තමයි තියෙන්නේ. හරි. ඉතින් මම මේකත් පැත්තකින් තියාගෙන ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේක පේන්නේ. ගොඩක් පොඩි. ඉතින් ඔයාලට මේක ඕපන් කරලා ඔයාලට පේනදී මෙතන අපේ earphones දෙක තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා මේක. ඉතින් අපි මේක මේ විදිහට තියාගෙන ඉතින් ඔයාලට පේනදී ගොඩක් modern design එකක් තමයි තියෙන්නේ මෙතන. ඒ වගේම මේකේ අපි තව ටිකකින් මේකේ specification වලට යමු. මම මේක පැත්තකින් තියාගෙන මම මේ යන්නම් මගේ casing එකට. ඉතින් ඔයාලට පේන ඇති මෙතන ලස්සනට ඕපන් වෙන කේසින් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ නිල් පාට ස්ටිකර් එක ගැලවුවම මෙතන පහළ තමයි ඔයාලට මේකේ charger එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන මේ දින port එක මේ විදිහට මේකට plug කරලා ඔයාලට මේ කේසින් එක charge කරගන්න පුළුවන්. ඉතින් මේ කේසින් එක තමයි මේ earpods දෙක charge කරන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මේ දින rubber pouch එක ඔයාලට මේක දාගන්න පුළුවන්. මේ විදිහට දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනදී ගොඩක් ලේසි. ඉතින් ඔයාලට පේනදී rubber pouch එක දැම්මම මේකට කිසිම scratch එකක් වගේ දේවල් වෙන්නේ නැහැ. ඉතින් මම මේක ආපහු ගලවලා පැත්තකින් තියාගන්නම්. earpods දෙකත් මේක ඇතුලෙන් දාගන්නම් ආපහු. ඉතින් ඔයාලට පේනදී මේක මේ විදිහට earpods දෙක දාද්දි මේකේ magnetic design එකක් වගේ තමයි තියෙන්නේ. ඔයාලට පේනදී ඒක ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේම මේ කේසින් එකත් magnetic ඔයාලට පේන ඇති. ඒ වගේම කේසින් එක පිටිපස්සේ design by XO කියලා මේ තියෙනවා. ඒ වගේම අපි දැන් යමු මේකේ specification ගැන කතා කරන්න. ඉතින් මම මේක පැත්තකින් තියාගෙන මම ගන්නම් box එක. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට box එකක් තමයි තියෙන්නේ. ඉතින් live waterproof. ඉතින් මේක waterproof earpod ear casing එකක්. ඉතින් ඔයාලට වතුර ඇතුළු වුණත් මේක තියාගෙන ඉන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට පේන ඇති මේකේ bluetooth version එක 5.0 කියන version එක. ඒ වගේම magnetic cover මේ casing එක magnetic. ඒ වගේම touch scan එකක් තියෙනවා මේකට මේ earpods වලට. ඒ වගේම tap to Siri මේක tap කරාම ඔයාලට මේක ගොඩක්ම පාවිච්චි වෙන්නේ සමහර විට iPhones වලට. ඉතින් Siri කියන එක ඉන්නේ iPhones වල තමයි. ඉතින් tap to Siri කියන්නේ මේක tap කරාම ඔයාලට Siriට කතා කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාලට පිටිපස්ස බැලුවොත් ඒකෙත් ඒ ස්පෙસિෆිකේෂන් ටිකම ලියලා තියෙනවා. ඒ වගේම මෙතන තවත් ස්පෙસિෆිකේෂන් තියෙනවා. ඉතින් මේවා ඔයාලට අවශ්‍ය නම් මම පහළ description එකේ ඔක්කොම ස්පෙસિෆිකේෂන් දාලා තියන්න. ඒ වගේම මම පහළ description එකේ ෆෝන් නම්බර් එකක් දාලා තියෙනවා. ඉතින් ඒකට කෝල් කරලා ඔයාලට මේ ස්පීකර්ස් ඕඩර් කරන්න පුළුවන් වෙනවා. ඔයා කොලම්බෝ ඉතින් නම් ඉන්නේ. ඔයාලට ඩෙලිවර් කරගන්නත් පුළුවන් වෙනවා ඔයාගේ ගෙදරටම.
ඉතින් මම මේ තියෙන earphone Bluetooth earphones තුනේම sounds හොඳටම check කරලා බලුවා. මේ තියෙන B20 එකයි ඒ වගේම XO-BS11 එක හා XO-X3 කියන Bluetooth earphones වල ඉතින් sounds quality හොඳටම තිබ්බා earphones තුනේම. අද වීඩියෝ එකෙන් මම sign out වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. මම සනුත් චන්කේ.